ආයිබෝවන් හැමෝටම අදත් මම ඔන්න ෆුඩ් රිවිව් එකක් කරන්න කියලා තමයි හදන්නේ. අදත් අවුට්ලට් එකට නම් ගිහිල්ලා නැහැ. පික්මි ෆුඩ් එකක් දාගෙන මම මේක ගෙන්න ගත්තේ. අද මම try කරන්න බලන්නේ හත්මාලුව කියන අවුට්ලට් එකේ rice and curry එකක්, fish rice and curry එකක්. එහෙනම් අපි බලමු ගිහිල්ලා කොහොමද මේ කෑම එක රහද මොකද්ද මේක ඒ ගානට සාධාරණව හම්බ වෙනවද මොකද කියලා අපි කාලම බලමු. ඔන්න ඉතින් කෑම එක මෙහෙම තමයි තියෙන්නේ. අපිට මේකේ තියෙනවා පරිප්පු තියෙනවා, සෝයා තියෙනවා, මාළු කරි එක තියෙනවා, බීට් තියෙනවා, තිබ්බටු දාපු මොකක් හරි මැල්ලුමක් හෝ සම්බෝලයක් තියෙනවා. වෙනුවෙන් නම් රහ පාටයි. කාලා බලමු කොහොමද මේක වෙන්නේ, කොහොමද රහ කියලා. ඉතින් ඔන්න මම කාලා බලන්න තමයි හදන්නේ. කොහොමද කියලා බලමු කාලම. මාළු ගැල්ල නම් ටික පොඩි වගේ. ඒ වුණාට සුවඳ නම් තියෙනවා. කාලා බලමු. බත් එක නම් ටිකක් පොඩ්ඩක් වේලිලා වගේ. සෝයා එක රහයි. මේකේ rice and curry එකක් මට උනේ රුපියල් 500 ගාණක්. sorry 500 ගාණක් හරි 400 ගාණක් හරි. පරිප්පු එක නම් රහයි ඇත්තටම. පෝෂන් එකත් සාමාන්‍යයෙන් ගානට දිනනවා. මේකට කරිස් 4ක් තියෙනවා. ඊට පස්සේ මාළු තියෙනවා. මාළු එකත් රහට වෙලා තියෙනවා. අර තිබ්බටු එක පොඩ්ඩක් තිත්ත ගතියක් වෙලා තියෙනවා. මම හිතන්නේ ඒක හැටි වෙන්න ඇති. මිරිස් 3-5 නම් හොඳටම තියෙනවා. සැර ගානට තියෙනවා. ගොඩක් සැර නැති වුණාම කෑම එකක් කන්න අමාරුයි. මේකේ ඒ ගානට සැරේම කොහොම ගානට තියෙනවා. අඩුපාඩුවකට කියන්නේ බැදපු මිරිස් කරලා එතකොට පපඩම් ටිකක් තිබ්බනම් මේක තවත් නියමයට මැච් වෙනවා. ඉතින් කියන්න දෙන්නේ කෑම එකේ එහෙම ලොකු අඩුපාඩුවක් නැහැ. ඒ ගානට ෂේප් හොඳයි. ඔයාලත් ඉතින් හත්මාලුව නුවරවට ඉන්න අයට හත්මාලුව පික්මි එකෙන් ඔඩර් ගන්න පුළුවන් අවුට්ලට් එකකුත් ඇති යාලගේ. ඔයාලා try කරලා බලන්න. කෑම වල ලොකු අප්සෙට් එකක් නැහැ. කන්න පුළුවන්. ඊවන ගානට සාධාරණ පෝෂන් එකක් හම්බ වෙනවා කියන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට මම මේ කෑම එක මම තව කනවා. අදට මම වීඩියෝ එක නවත්තන්නම්. ඔයාලත් කාලා බලන්න. මට නම් ෂේප් කෑම හොඳයි. try කරලා බලන්න. තව අලුත් දවසක
අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඔයාලා channel එක subscribe කරලා නැත්නම් channel එකට subscribe එකක් දාන්න. තව දවසක තව අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඔයාලගේ අදහස් යටින් කමෙන්ට් කරන්න හම්බෙත් කරන්න. එහෙනම් තව දවසක හම්බෙමු.